ඔන්න යාළුවනේ මං ඔයාලට අද පරණ වුණත් බලන්න පුළුවන් හොඳ ලස්සන හින්දි ෆිල්ම් 11ක් අරගෙන ආවා. ඉතින් පළවෙනි එක තමයි කිලාඩි 420. බලන්න මේක පරණ ෆිල්ම් එකක් පට්ට. ඊළඟ එක තමයි රාස් ෆිල්ම් එක. මේකත් පරණ ෆිල්ම් එකක්, මේකත් හොල්මන් ෆිල්ම් එකක්, මේකත් නියමයි. අංක තුනට ගෙනාවේ දිල් කා රිෂ්ටා ෆිල්ම් එක. මේකත් ලස්සනයි. හතරවෙනියට ගෙනාවා පෑඩ්මෑන්. මේක මේ ළඟදි තමයි රිලීස් වුණේ. මේකත් ලස්සන ෆිල්ම් එකක්, ඒකත් බලන්න. පස්වෙනියට ගෙනාවා අලෝන් කියන ෆිල්ම් එක. ඒ කියන්නේ රාස් ෆිල්ම් එකේ දෙවෙනියට ගහපු ෆිල්ම් එක. ඒකත් පට්ට. 6 හම් මේ රහි ප්‍යාර් කේ. මේක ගොඩාක් පරණ ෆිල්ම් එකක්. ඒ වුණාට මේක හොඳ ෆැමිලි ෆිල්ම් එකක්. ළමයි 4 දෙනෙක් ඉන්න ෆැමිලි ෆිල්ම් එකක්. හත්වෙනියට ගෙනාවා රාජා හින්දුස්තාන්. මේකත් බලන්න, මේකත් හොඳයි. ඒ වගේම 8 වීර් සාරා. වීර් සාරා ෆිල්ම් එකත් හරිම ලස්සන ෆිල්ම් එකක්. බලන්න හොඳ ආස හිතෙන ෆිල්ම් එකක්. ඒකත් ඔයාලා බලන්න. 9 ජින්ස්. ජින්ස් කියන්නේත් පරණ ෆිල්ම් එකක්, ඩබල් ඇක්ටිං ෆිල්ම් එකක්. ඒකත් ලස්සනයි, ඒකත් බලන්න. දහවෙනියට අජ්නාබි ගෙනාවා. මේක 2000 ගණන් වල ආව ෆිල්ම් එකක්. මේකත් නියම ෆිල්ම් එකක්, ඒකත් බලන්න. 11 වෙනියට ගෙනාවා, බජරංගි භායිජාන් ෆිල්ම් එක. මේකත් ලස්සනයි, පාකිස්තාන් ඉන්දියන් ෆිල්ම් එකක්, ළමයෙක්ගේ කතාවක් තමයි තියෙන්නේ. ඉතින් මේකත් බලන්න. මේ ෆිල්ම් ටික පට්ටම ෆිල්ම් ටිකක්. ඉතින් මේ ටික ඔක්කොම බලන්න. මං තවත් ෆිල්ම් ටිකක් ඔයාලට අරගෙන එන්නම්. පරණ වුණත් හොඳ ෆිල්ම් එකක් මේවා. ඒ අමතක කරන්න එපා අපේ channel එක subscribe කරගෙන යන්න, බෙල් අයිකන් එක ක්ලික් කරලා ඕක කියන එක දාලා යන්න. ඒ වගේම මොන හරි දෙයක් තියෙනවා නම් කමෙන්ට් එකකුත් දාලා අහන්න.